ඉතින් ඔස්ට්‍රේලියාවට ඉස්සර වගේ IT accountants හොඳට ඉගෙන ගත්ත සුපිරි වැඩ බහින කාලේ ඉවරයි. දැන් එන්න හයි චාන්ස් එක තියෙන්නේ කන්ස්ට්‍රක්ෂන් කරන අයට. ඉතින් කන්ස්ට්‍රක්ෂන් කරන අය, වඩු වැඩ, ඉලෙක්ට්‍රීෂියන්ස්ලා, හරිද? මේසන් බාස්ලා, හැබැයි ට්‍රේඩ් කොලිෆිකේෂන් එකක් තියෙන අය, NVQ 4 වගේ කරපු කට්ටියට පට්ට චාන්ස් එකක් තියෙනවා. හැබැයි ඉංග්‍රීසි එක්සෑම් කරගන්න ඕන අනිවාර්යෙන්. ඉතින් ඕකට ලොකු ප්‍රොසෙස් එකක් තියෙනවා. නැතුව ඒවල්ලා ඉන්ටරෙස්ටඩ් මේ මට මාවත් ගන්න කියලා කමෙන්ට් දාන්න එපා, හරිද? ඉතින් කන්ස්ට්‍රක්ෂන් කරන කට්ටියට පට්ට චාන්ස් එකක් තියෙනවා. ඉතින් ඔය ෆීල්ඩ් වල ඉන්න කට්ටිය ඩොකියුමන්ට්ස් රෙඩි කරගන්න. ඔයාලා නිකන් හරි NVQ 4, NVQ 3 මම දන්නේ නෑ. NVQ 4 නම් මං අහලා තියෙන 4 5 කරපු කට්ටියට හයි චාන්ස් එකක් තියෙනවා. ඉතින් බලන්න අනිවාර්යෙන් ඔයාලට ලොකු චාන්ස් එකක් තියෙයි. ඉතින් හොඳ මයිග්‍රේෂන් ඒජන්ට් කෙනෙක් හරහා, මොකද මම මයිග්‍රේෂන් ඒජන්ට් කෙනෙක් නෙමෙයි. මම මේ බේසික් ඉන්ෆර්මේෂන් ඔයාලට ෂෙයා කරන්නේ. ඉතින් එන්න බලන් ඉන්න කට්ටිය ඉන්නවා නම් good luck..